ඒක නදුන් ඇත්තටම පටන් ගත්තේ ඒ කියන්නේ ඔයා කිව්වත් වගේ අර ලොකු රටක් විදියට සහ ඒෂියන් රීජන් එකේ පාවිච්චි කරන වැඩිපුරම භාවිතා වෙන වාහනයක් තමා ත්‍රී වීලර් එක කියන්නේ. ඒතර අපි බැලුවේ අපිට පුළුවන් නම් ඒ තියෙන මිලියන ගාණක් ත්‍රී වීල් යූසර්ස් ලගෙන් 10%ක් හරි මාකට් එක කැප්චර් කරලා ඒ ත්‍රී වීලර්ස් ඉලෙක්ට්‍රික් වලට කන්වර්ට් කරන්න පුළුවන් නම් අපේ අර කාබන් ෆුට්ප්‍රින්ට් එක අඩු කරගන්න මිෂන් එක සහ පරිසරයට කරන්න පුළුවන් ඒ කාබන් විමෝචනය අඩු කරන්න අපිට දායක වෙන්න පුළුවන් ප්‍රොජෙක්ට් එකක් විදිහට තමයි අපි ETX දකින්නේ. එතකොට සහ මූලිකම දේ තමයි මම ඩිසයිනර් කෙනෙක් විදිහට මට දැන් ඒක ආවහම මං චැලෙන්ජ් එකක් කරගත්තේ හැමෝම ත්‍රී වීල් එකක් පදිනවා කිව්වහම ඒක නිකන් අර සමාජයේ ලෝ ස්ටේටස් තියෙන වාහනයක් විදිහට තමයි දකින්නේ. එතකොට මට ඕන වුණේ ඒ කියන්නේ ත්‍රී වීල් එක කියන එක රීඩිෆයින් කරන්න. රීඩිෆයින් කරන්න. එතකොට ඒකට අලුත් පෙනුමක්, ඒ කියන්නේ අවුරුදු ගාණක් තිස්සේ ඒ ඩිසයින් එක වෙනස් වුණේ නැහැ. ත්‍රී වීල් එක කිව්වහම අපිට එකම සිලුවට් එකක් තමයි ඔළුවට එන්නේ. හැබැයි ඒක වෙනම සිලුවට් එකක් ක්‍රියේට් කරලා ඒකට වෙනම ගන්න කෙනෙක්ගේ අර නිකන් හීනයක් වගේ වෙන ත්‍රී වීල් එකක්. අන්න ඒක ඩිසයින් කරන්න කලින් ඉඳන් ඔළුවේ තියාගෙන තමයි ඩිසයින් එක කරේ.